අපේ රටේ කොරෝනා මරණ සංඛ්‍යාව අද දිනේදී 600 සීමාව ඉක්මවලා ගියා. ඒ වගේම අද දිනේදී සුවය ලබා 151 දෙනෙකු නිවෙස් වෙත ගියා. මෙරටින් මරණ 4ක් අද වාර්තා වීම සමග සමස්ත කොරෝනා ආසාදිත මරණ සංඛ්‍යාව 602ක් දක්වා ඉහළ ගියා. මේ අතර අවසර නැතිව කිසිදු අවුරුදු උත්සවයක් පැවැත්වීම තහනම් බව පොලිසිය අවධාරණය කරනවා. අන්තර්ජාල සාධකනද අවධානයෙන් සිටින බවයි පොලිසිය පවසන්නේ. අද දිනේ කොරෝනා මරණ වලින් එක් මරණයක් වාර්තා වුණේ මහරගම ප්‍රදේශයෙන්. ඔහු 76 හැවිරිදි අය. අනෙක් මරණය අකුරැස්ස ප්‍රදේශයේ පදිංචි 71 හැවිරිදි කාන්තාවකගේ. නරහින් පිට ප්‍රදේශයේ පදිංචි 74 හැවිරිදි පිරිමි පුද්ගලයෙකුද කොරෝනා හේතුවෙන් මිය ගියා. ගාල්ල ප්‍රදේශයේ පදිංචි 45 හැවිරිදි අයෙකුද කොරෝනා හේතුවෙන් මිය ගොස් ඇති බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව පවසන්නේ. බෙවන විට මෙරටින් වාර්තා වන සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 95547 91926 දෙනෙකු සුවය ලබා තිබෙනවා. ඒ අනුව මේ වන විට ප්‍රතිකාර ලැබමින් සිටිනුයේ රෝගීන් 3019 දෙනෙකු පමණයි. කොරෝනා වැළැක්වීම සඳහා ප්‍රතිශක්තිකරණ වැඩසටහන යටතේ මෙවන විට 925242 දෙනෙකුට කොරෝනාව වැළැක්වීමේ ඉන්නතර පදි තිබෙනවා.